මේ ඔයාලට පේන්නේ 2026 වර්ෂයේ පළවෙනි ශ්‍රේණියේ දෙවනි වාරයට අදාළ ගණිතය මොඩියුල් එක. ඉතින් මේ වෙනකොට දෙවන වාරයට අදාළ මොඩියුල්ස් පාසල් වල උගන්වන්න පටන් අරන් තියෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් මගෙනුත් මේ මොඩියුල්ස් ඉල්ලුවා. ඉතින් මං මේ වෙනකොට මොඩියුල්ස් කීපයක් හොයාගෙන තියෙනවා. ඉතින් ඒවා මං ඉදිරියේදී ඔයාලට ලබා දෙන්නම්. මේ පේන්නේ ගණිතය මොඩියුල් එක. ඉතින් මේකෙදිත් කලින් වගේම මම ඩවුන්ලෝඩ් ලින්ක් එකක් ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්, ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඩිස්ක්‍රිප්ෂන් එකෙන් යනවා නම් ඔයාලට කෙලින්ම ලින්ක් එක ක්ලික් කරලා යන්න පුළුවන්. කමෙන්ට් සෙක්ෂන් එකෙන් යනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ ලින්ක් එක කොපි කරලා තමයි ඔයාලට බ්‍රවුසර් එකට පේස්ට් කරලා තමයි ඔයාලට මේ පොත ඩවුන්ලෝඩ් කරගන්න වෙන්නේ. ඉතින් වෙනදා වගේ මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට WhatsApp එකෙන් මට මැසේජ් එකක් දාන්න, මම පොත ඔයාලට එවන්නම්. ඉතින් ඒ වගේම තමයි මේකේ මම මගේ Telegram group එකත් link කරලා තියෙනවා. ඉතින් Telegram group එකටත් ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකෙදි පරණ PDF වගේම ඉදිරියේදී අලුතෙන් ඇතුළත් කරන PDF උත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ PDF එකත් අවශ්‍ය අය ඩවුන්ලෝඩ් කරගන්න. එහෙනම් මේ වගේම තුන්වන වාරයේ තවත් PDF මං ඉස්සරහට ලබා දෙන්නම්. ඉතින් ඒවත් එක්ක නැවත හමු වෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්..